යබෝ ඉතින් ඔයාලට අලුත් වීඩියෝ එකක් කියලා දෙනවා. ඉතින් ඔයාලා thumbnail එක බලාගෙන ඉතින් මේ සිද්ධිය. ඉතින් thumbnail එකේ සිද්ධිය දැක්කම මං ඒක පොඩ්ඩක් කියන්න එපා ඔයාලට. ඉතින් කලින් වීඩියෝ එකක් දැම්මා. ඒ වීඩියෝ එකෙන් අහලා තියෙනවා බිල්ල ඔයාට ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවද? ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ නම කියන්න, ගර්ල්ෆ්‍රෙන්ඩ් පෙන්නන්න නම් මනම් ඔය වගේ සිද්ධි ගොඩයි. ඒත් එක්කම තව සමහර අය දාලා තිබ්බා ගර්ල්ෆ්‍රෙන්ඩ් ලයිව් කරයිද? අර වගේ ගොඩ, ඒ වගේ ගොඩක් දේවල් දාලා තිබුණා. ඉතින් අපි මෙහෙම කරමු. මම එක ප්‍රශ්නයකට මෙතනදී උත්තර දීලා ඉන්නම්. ලයිව් කරයිද කියන එක ඒක ඔයාලා තමා තීරණය කරන්න ඕන. මම ඒත් එක්කම ගර්ල්ෆ්‍රෙන්ඩ් පෙන්නන්න කියලා තිබ්බා. ඒක දැන් පෙන්නන්න. ඉතින් අපි මෙහෙම කරමු. අපි ලෝන් වුල්ෆ් එකක් වගේ ගහන්න දෙමු. ඉතින් ඒ ලෝන් වුල්ෆ් එක එක්ක ඔයාලා ඒ දකින ප්ලේයින් එක්ක ඔයාලා මේ ඒ කියන්නේ ඔයාලගේ ඒකත් එක්ක ඔයාලා කියන්නේ ලයිව් කරොත් හොඳයිද නැද්ද කියලා ඔයාලම කියන්න. එතකොට හරිනේ. දැන් මම කියලා හරියන්නේ නෑනේ බොසා. හරි. ඒක ඉතින් ඔයාලම ඕන් කියලා ඔයාලා ඒක මේවා කරන්න. හරි. එහෙනම් අපි යන් වීඩියෝ එකට. වීඩියෝ එක කියන්නේ ඉතින් මේක නිකන් ඔහොම යනවා. ඉතින් අපි බලමු ලයිව් කරන්න සුදුසු මට්ටමක ඉඳීද, කෙල්ල මොන වගේද? ඒක ඔයාලට වීඩියෝ එකට බලා ගන්න පුළුවන්. එහෙනම් බොයිස් අපි යන් වීඩියෝ එකට. යා බොයිස් ඉතින් අර මම කතා කරන්නේ 1xBet app එක ගැන. ඉතින් ඔයාලා දන්නවා මාර්තු 21 ඉඳන් IPL තරඟ පැවැත්වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ IPL තරඟ සජීවීවම මේ ඇප් එක හරහා නරඹන ගමන් ඒකේ ලකුණුත් ඔයාලට සජීවීවම බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඇප් එක හරහා ඉතින් ඔයාලට පුළුවන් මේ ලකුණු පුරෝකථනය කරලා ඔයාලට සල්ලි දිනා ගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් මොන කණ්ඩායමද දිනන්නේ, දිනන කණ්ඩායම ගහන ලකුණු ගහන වැඩිම ලකුණු ගහන්නේ කවුද වගේ දේවල් ඔයාලට පුළුවන් ගෙස් කරලා ඔට්ටු තියලා සල්ලි දිනා ගන්න. ඒත් එක්කම තව අර ප්ලේන් කඩන් වැටෙන ඒවා නම් මනම් ඔය වගේ ගේම්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඒවා ගහලා පුළුවන් ඔයාලට සල්ලි දිනා ගන්න. ඒත් එක්කම මේකෙන් තව BMW car, iPhone, laptops තවත් මුදල් තෑග්ග ඔයාලට මේකෙන් දිනා ගන්න පුළුවන්. ඒත් එක්කම තව ගොඩක් ගේම්ස් තියෙනවා. ඉතින් ඒ ගේම්ස් ප්ලේ කරලත් ඔයාලට පුළුවන් මේකෙන් සල්ලි දිනා ගන්න. ඉතින් ඔයාලා මේක රෙජිස්ටර් වෙද්දි මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ඔයාලා රෙජිස්ටර් වුණොත් රුපියල් 35,000 දක්වා බෝනස් මුදලුත් ඔයාලට දිනා ගන්න චාන්ස් එකක් තියෙනවා. ඉතින් තවත් බලන් ඉන්න නැතුව ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ලින්ක් එක, පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒකෙන් ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න. ඉතින් රෙජිස්ටර් වෙද්දි බිල් ප්‍රොමෝ කෝඩ් එක ගන්නත් අමතක කරන්න එපා. ඒ හැරෙන්න මේ පැත්ත. බෑ බෑ ලැජ්ජයි. ආයේ ලැජ්ජා වෙන්නේ මොකටද? බෑ බෑ නේ මං දන්නෙත් නෑ ඕක. හරි දන්නේ නෑ කියන්නේ ඉතින් මේ හරි මූණට ඉමෝජි එකක් දාලා තියන්න. අනේ බෑ බෑ එහෙම බෑ චාට් එකට. දැන් එතකොට ලයිව් කරන්නේ කොහොමද? අනේ මට බෑ හලෝ හැරෙන්න. ආයේ හැරෙන්න බැරි කියන්නේ එහෙම එපා. හැරෙනවා. අනේ මට බෑ. හරි ඉතින් ලයිව් කරන්නේ නැද්ද? එතකොට දැන් මේ වීඩියෝ එක කරගන්නත් නෑ. දැන් එතකොට ලයිව් එක කරන්නේ නැද්ද? හරි චුට්ටක් ඉන්නකෝ මං තව චුට්ටකින් හැරෙන්න. තව චුට්ටක් වෙලා ඉන්න. දැන් වීඩියෝ එක එතකොට ගොඩක් වෙලා යන එක විතරයි වෙන්නේ. හරි හරි චුට්ටක් ඉන්න ඉතින්. ආයෙ ඉතින් ඉන්න කියන්නේ මොකද්ද? අනේ බෑ මට ලැජ්ජයි. ලැජ්ජා වෙලා හරි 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 එහෙනම් හරි එහෙනම් ඔය පැත්ත ඇරලාම ගේම් එක ගහන්න පුළුවන්. හැබැයි මං දන්නේ නෑ. ඔයා කියලා දෙන්න. එතකොට ලයිව් කරන්නේ කොහොමද? හරි ඔයා ඉතින් කියලා දෙන්න. තාම ඉතින් ලයිව් කරන්නේ නෑ නේ. හරි හරි ඉතින් දැන් ඔහොම හැරෙනවකෝ. දැන් කට්ටිය ආයේ බලන්න නේ ආවේ. අනේ බෑ. දැන් ඔක්කොම ඉන්නේ ඔය වීඩියෝ එක මේ වීඩියෝ එක බලන්න. තමුසේ බලන්න. ඒ වුණාට මට ලැජ්ජයි නේ. හැරෙනවා හැරෙනවා හැරෙනවා. ලැජ්ජයි අර. තව චුට්ටකින්. ආයේ තව පොඩි වෙලාවක් ඉන්න බෑ. එහෙනම් ඔයා මට ගේම් එක දාලා දෙන්න. හැබැයි කියලා දෙන්න. ආ ඉන්නවා කෙනා ගේම් එක දාලා. හැබැයි මේක සුපිරියටම ගහන්න ඕනේ නැත්තම් ලයිව් දාන්න වෙන්නේ නෑ. දැන් කට්ටියම එපා ගියා. ඉතින් තව. එහෙම ගහන්න බෑ ගියා. කොහොමද ගේම් එකට යන්නේ? ඔව් ඔතන තියෙන ඔතන තියෙන මොකක් මේකද? ඔව් ඕකට යන්නකෝ. ඉතින් ගේම් එකවත් එහෙනම් ඉතින් ලයිව් කරන්න වෙන්නේ නෑනේ ගේම් එකවත් දන්නේ නැත්නම්. ඉතින් ඉන්නකෝ චුට්ටක් ඉතින් තව මං පුරුදු වෙන්න එපා. හරි දැන් එහෙනම් මූණ පෙන්නනවා. එතකොට ඉවරනේ වැඩේ. අනේ බෑ බෑ ලැජ්ජයි. පස්සේ පෙන්නන්න. හරි දැන් ඉමෝජියක් දාලා තියෙන්නේ. ඉමෝජි අයින් කරන්න ඒකට. තව චුට්ටකින් මේව කරන්නකෝ. මං තව ගේම් එකවත් දන්නේ නෑනේ මොකුත්ම. අනේ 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 පැංචෝ උඹලාවට කෑලි බලන්න ඈ? උඹලා කෑලි බලන්න ආවද? අනේ නිකන් පලයලා යන්න. උඹලටත් අර අනුන්ගේ රෙද්දක් මචං ආයේ පෙන්නනවා කිව්වොත් ආ ඉතින් උඹලත් උඩ පැනගෙන බලන්න ඉන්නේ බේසිකයෝ. ආ කෑලි බලන්න ආවද? පලයලා යන්න. පලයලා. අඩෝ අඩෝ අනුන්ගේ කෑලි බලන්න ආවා නිකන් පලයල්ලා පලයල්ලා යන්න. අම්මෝ. ඕකේ බොයිස් එහෙනම් මම වීඩියෝ එක ඉවර කරනවා. අපි සෙට් වෙමු ඊළඟ වීඩියෝ එකකින්. බායි ගුණමුස..